ආතතිය නැති රටක් වෙනුවෙන් සාර ධර්ම පිරි දරු පරපුරක් හදමු. විකෘති වූ විපරීත වූ සමාජ ව්‍යසනයන් හමුවේ විනාශ වන අපේ රටේ කොඳුනාරටිය වන් වූ තරුණ දරු පරපුර රැක ගැනීම වෙනුවෙන්ම සංවිධානය කරන විශේෂ මානසික සුවතා වැඩසටහන් මාලාව. විශ්‍රාමික පාඨශාලාචාර්ය මනෝවිද්‍යා උපදේශක සත්‍ය ගවේෂී පී ගමගේ මැතිතුමන් මෙහෙයවන සුවිශේෂී මනෝවිද්‍යා වැඩසටහන දැන් ඔබටත් ඔබේ පාසලේ දරුවන් වෙනුවෙන් සංවිධානය කරගත හැකියි. අපි අපේ දරුවෝ සාර ධර්ම තුළින් යහමඟට ගමු. පාසලේ විනය පිරිහී ඇති දරුවන්, පාසල් පැමිණීමේ ප්‍රවණතාවයක් නොමැති දරුවන්, ඉගෙනීමේ කටයුතු වලට උනන්දුවක් නොවන දරුවන්, විවිධ හේතු සාධක මත මානසික දුර්වලතා ඇති දරුවන්, දෙමව්පියන්ට ගුරුවරුන්ට අකීකරු දරුවන්, විශේෂයෙන්ම මේ වැඩසටහන හරහා අපි ප්‍රකෘති දරුවන් බවට පත් කරන්නෙමු. ළමා හිංසනය, මත්ද්‍රව්‍ය දුරලීම පිළිබඳව සේම ළමා අයිතිවාසිකම් පිළිබඳවද දරුවන් සේම දෙමව්පියන්ද දැනුවත් කරමින් ඔබට නිසි අවබෝධයක් ලබා දෙනු ලබනවා. දරුවන්ගේ හෙට දවස වෙනුවෙන් අද දවසේ පැය 3ක් වෙන් කරන්න ඔබත් කැමති නම් අපි අපේ යුතුකම වෙනුවෙන් සූදානම්. සියලු විමසීම් සඳහා 077 96 21 299 WhatsApp සඳහා 076 630 12 98. මනෝවිද්‍යා උපදේශක සත්‍ය ගවේෂී පී ගමගේ. හෙට වෙනුවෙන් අපි අද දවසේ අපේ යුතුකම අපේ දරුවන් වෙනුවෙන් ඉටු කරමු. මෙම වැඩසටහන සම්පූර්ණයෙන්ම නොමිලේ පැවැත්වේ.